අර අතන ඉඩමක් විකිණීමට කියලා බෝඩ් එකක් දාලා තිබ්බා. ආ මම තමයි ඒ බෝඩ් එක දැම්මේ. කොහොමද වටිනාකම? 15කට වගේ තමයි. 15ක් වගේ කියන්නේ. ඒක ආනන්ද ලාභයි බබා. ඔය පැත්තේ පර්ච් එක 4ක් 5ක් වෙනවා. ඒක තමයි මාත් බැලුවේ. මේ අපිට පේමන්ට් ප්ලෑන් එකක් එහෙම තියෙනවද ඔයාගේ? අපිට බැංක් ලෝන් එකක ගියත් ප්‍රශ්නයක් නෑ නේ නේ? බැංක් ලෝන්? හැමෝටම අමාරු කාලයක් නේ. කමක් නෑ ඉතින් මුලින් පොඩි ඇඩ්වාන්ස් එකක් දෙන්න ඉතුරු ටික කරගන්න පුළුවන්. එහෙනම් හොඳයි. කොහෙද මහත්තයාගේ ඉඩම තියෙන්නේ? ඉඩම තියෙන්නේ? අර අතන වෙලගාව තියෙන ඉඩම ගැන කියන්නේ මං. අර කුඹුක් ගහක් තියෙන්නේ? අන්න ඒක අන්න ඒක. ඉතින් එතන බෝඩ් එකක් දාලානේ තියෙන්නේ. මේ අර මිස්ගේ පුතාද? මිස්ගේ? මොන මිස්ගේ? ඉඩම අයිති මිස්ගේ පුතෙක් ඉන්නවා කිව්වේ. මේ ඉඩම ඔයාගේ නෙමෙයිද? සුදු මහත්තයා මට කොහෙද ඉඩම් තියෙන්නේ? ඉතින් දැන් කිව්වේ අර බෝඩ් එක දැම්මේ තමුසේ කියලා. ඉතින් බෝඩ් එක දැම්මම තමයි. ඉඩම මගේ නෙමෙයි. එතකොට ඉඩමේ ගානත් ලක්ෂ 15 නේද? බෝඩ් එක දාන්න මගේ කුලිය 15,000. දැන් මහත්තයා ඉඩම විකුණන්නේ නැද්ද? පිස්සුද ඔයි? Alex Computers ශ්‍රී ලංකාවේ පරිගණක මහා ගෙදර. Three drinks in the house.